සියලු දෙනාටම සුබ දවසක් කියලා පිළිගන්න අපේ YouTube channel එකට ඔන්න ඔය කට්ටියට අදාරගෙනලා තියෙන cloud money website එක. ඉතින් website එක ඇවිල්ලා වැඩි දවසක් නැහැ. ඉතින් කැමති කට්ටිය වැඩ කරන්න පටන් ගන්න පුළුවන්. ඉතින් බලමු මුලින්ම මේක account එකක් create කරන්නේ කොහොමද කියලා. ඔයාලට මුලින්ම මෙතන start mining කියලා option එකක්. එයාගේ website එකේ පල්ලයට යනකොට මේ විදිහට විස්තර බලන්න පුළුවන්. මේකේ minimum usersලා 17000කටත් වැඩි ප්‍රමාණයක් මේනකොට ඉන්නවා. මේ වගේම payment කරලා තියෙන ප්‍රමාණයත් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. බලමු account එකක් create කරන්නේ කොහොමද කියලා. මෙතන තියෙනවා start mining කියලා option එක. මෙන්න මේක click කරන්න. ඉතින් මෙන්න මෙතෙන් ක්ලික් කරාත්තන් පස්සේ ඔයාලට මුලින්ම account එකක් create කරන්න ඉන්ටර්ෆේස් එක මෙන්න මේ විදිහට ඔයාලට මුලින්ම පුළුවන්. මෙන්න මේ username username එක ලබා දෙන්න ඊළඟට ඔයාලට පුළුවන් හොඳ email address එකක් ලබා දීලා හොඳට සම් password එකක් ඇතුළත් කරගෙන ඒක confirm කරගෙන පල්ලේ දෙන captcha එක fill කරන්න ඒකත් ඒ විදිහෙන් fill කරගෙන පල්ලේ දෙන create and get bonus කියන එකනේ ක්ලික් කරන සාර්ථක account එකක් create කරන්න පුළුවන්. මම දැන් මෙතන මගේ account එකට login වෙනවා. මොන වෙබ්සයිට් එකේ ඉන්ටර්ෆේස් එක මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. බලමු කොහොමද මේකේ free cryptocurrency mining කරන්නේ කියලා. ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට ක්ලික් කරලා මෙන්න මේ පැත්තට ඇදගෙන යන එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේකේ free cryptocurrency mining කරන්න තියෙන්නේ. ඔයාලට පේන්නේ නැති දැන් මේ විදිහට මම cryptocurrency mining කරනවා. මේ USDT ආසී මෙන්න මේ විදිහට කැමති එකක් mining කරන්න පුළුවන්. Bitcoin, Litecoin, Dogecoin මෙන්න මේ විදිහට කැමති එකක් ඔයාලට මෙතනින් mining කරන්න පුළුවන්. මම දැන් මට Troncoin mining කරලා තියෙනවා. මේ විදිහට තමයි වෙබ්සයිට් එකේ මේ විදිහට cryptocurrency mining කරන්න තියෙන්නේ. කැමති කට්ටිය වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් කිසිම ආජාන නොකර free cloud mining website එකක් තමයි උන් අතරගෙනලා තියෙන්නේ. කැමති කට්ටිය website එක වැඩ කරගෙන යන්න. ඉතින් අපි මේකේ refer කරන්නත් පුළුවන්. යාළුවන්ට ඉන්නත් කරන්න පුළුවන්. ඔයාලට මෙතන ඉහළින් තියෙන මෙන්න මේ වගේ ඉරිකල් තමයි මෙන්න මෙතෙන් ක්ලික් කරන්න. එතෙන් ක්ලික් කරාම පස්සේ මේ වගේ open වෙනවා. මෙතන අපිට මෙන්න මේ විදිහක කිහිපයක් බලන්න පුළුවන්. මෙතන program එකක් තියෙනවා. මෙන්න මේ refer program එකත් වැඩ කරගෙන යන්න පුළුවන් කැමති නම් මම මෙන්න මේ refer program කියන එකේ ක්ලික් කරනවා දැන්. මෙතන අපිට පුළුවන් යාළුවන්ට ඉන්නත් කරලා ඒ වගේ දේවල් කරලා turn කරගෙන යන්න. මෙතන ඔයාලට පුළුවන් මෙන්න මේ link එක copy කරන්න ඕන copy link එකගෙන ක්ලික් කරනවා. මෙතන ඔයාලට යාළුවන්ට ඉන්නත් කරලා හොඳ එකකට යන්න පුළුවන්. ඔයාගේ join වෙන යාළුවන්ගෙන් මෙන්න මේ විදිහට කමිෂන් එක ලැබෙන මේ විදිහ ඔයාලට බලන්න පුළුවන්. level 3කට ඒ කමිෂන් එක ලබා ගන්න පුළුවන් ඉන්නේ මේ විදිහට. ඒ විදිහට තමයි website එකේ යාළුවන්ට ඉන්නත් කරන්න තියෙන්නේ. මේකේ ප්‍රොමෝ කරන්නත් පුළුවන් කට්ටියට කැමති නම් ඒ විදිහට ප්‍රොමෝෂන් වීඩියෝ දාලා ඔයාලට පුළුවන් මෙන්න මේකෙන් USDT ලබා ගන්න. ඉතින් මේ විදිහට ඔයාලා ඩිපොසිට් කරන්නත් පුළුවන් කැමති නම් මම ඩිපොසිට් එකේ ක්ලික් කරලා ඩිපොසිට් කරන්නත් පුළුවන්. ඒක අවශ්‍ය නැහැ ෆ්‍රී වැඩ කරන්න යන්නත් පුළුවන් කට්ටියට. මේ විදිහට තමයි වෙබ්සයිට් එක වැඩ කරගෙන යන්න තියෙන්නේ. මම නැවතත් ඩෑෂ්බෝඩ් එක මේ විදිහට ක්ලික් කරන්න. ඔය කට්ටියට පුළුවන් මේකේ විදිහට වැඩ කරගෙන යන්න. මීට අමතරව බලමු විත්ඩ්‍රෝ එකක් ලබා ගන්න ඉතින්. ඔයාලට මෙන්න මෙතනින් බලන්න මෙන්න මේ වගේ ඉරිකල් තමයි මෙන්න මෙතෙන් ක්ලික් කරන්න. ඔන්න ඉතින් ක්ලික් කරාන් පස්සේ මම දැන් ඕපන් කරනවා. මෙතන ඔයාලට විත්ඩ්‍රෝ කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේකත් ක්ලික් කරගන්න. withdrawal එක ක්ලික් කරාන් පස්සේ මම දැන් ඕපන් වෙනවා. මෙතන ඔයාලට Bitcoin මෙන්න මේ වගේ mining කරන තියෙන currency ටික බලන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට currency එක select කරන withdrawal කියන එකනේ ක්ලික් කරන්න එක. ඔන්න මම withdraw කියන එකනේ මෙතනින් ක්ලික් කරනවා. දැන් ඔයාලට මෙතනින් බලන්න පුළුවන් ඔයාගේ balance එක තියෙනවා. මෙන්න මෙතනින් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ wallet address එකක් enter කරන්න. මේ විදිහට enter කරන ඔයාලට පුළුවන් withdraw කියන එකනේ ක්ලික් කරන්න. ඔන්න මම ඉතින් withdraw එකනේ ක්ලික් කරනවා. ඔන්න minimum withdraw එක TRS 150න් ඔයාලට ලබන්න පුළුවන්. $10 minimum withdraw එක ලබන්න පුළුවන්. ඒ විදිහට තමයි වෙබ්සයිට් එක වැඩ කරන් තියෙන්නේ. කැමති කට්ටිය වැඩ ගන්න. ඉතින් channel එකට අලුත් කෙනා channel එක subscribe කරලා like කරන්න comment කරන්න එක මතක් කරනවා. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.